ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ වෙබ් ස්ක්‍රැපින් ගැන. ඉතින් ඔයාලා මේ වෙද්දි දන්නවා ලෝකයේ ඉතාමත් ඉහළ වටිනාකමක් තියෙන දෙයක් තමයි මේ data සහ informations කියලා කියන්නේ. data වල එකතුවකින් තමයි මේ information කියන දේ හැදෙන්නේ. ඉතින් ඒක නිසා ලෝකයේ data වලට ඉතාමත් ඉහළ වටිනාකමක් තියෙනවා. ඉතින් අන්න ඒක නිසාම තමයි මේ වෙබ් ස්ක්‍රැපින් කියන දේ බිහි වෙන්නේ. ඒ සරලවම වෙබ් ස්ක්‍රැපින් කියන්නේ මොකක්ද කිව්වොත් එහෙම යම්කිසි වෙබ් අඩවියක තියෙන දත්ත ටිකක් උපුටලා අරගෙන යම්කිසි කෙනෙක්ට ප්‍රයෝජනවත් වෙන විදිහට සකස් කරලා කිරීමේ ක්‍රියාවලියට තමයි මේ වෙබ් ස්ක්‍රැපින් කියලා කියන්නේ. ඉතින් මේ ඉන්ෆෝමේෂන්ස් වල data වල තියෙන වටිනාකමත් එක්ක මේ වෙබ් ස්ක්‍රැපින් කියන දේ ඉතාමත් ඉහළ වටිනාකමක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔයා හරියට මේකෙන් වැඩක් ගත්තොත් එම අනිවාර්යෙන්ම ඔයාලට ලොකු දෙයක් මේකෙන් කරගන්න පුළුවන්. මොකද මේකේ ඉහළ වටිනාකමක් තියෙන නිසා. මේ වගේ කාලයක ඇත්තටම වෙබ් ස්ක්‍රැපින් කියන දේ ලේසි වෙලා තියෙනවා. ඉතින් ඉස්සර ඔයා වෙබ් ස්ක්‍රැපින් කරනවා නම් අනිවාර්යෙන්ම ඔයාලට Python වගේ ලැන්ග්වේජ් එකක් පුළුවන් වෙන්න ඕනේ. සහ ඔයාලට automated script ලියන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. ඉතින් මේ AI වල ආගමනයත් එක්කම ඉතින් ඔයාලට දැන් programming language එකක් නැතුව ඉතාමත් ලේසියෙන් ඉතාමත් ඉක්මනට වෙබ් ස්ක්‍රැපින් කියන දේ කරගන්න පුළුවන්. ඉතින් ඔයා දන්නවද මේ වෙද්දි ලෝකේ ඕන තරම් කට්ටිය ඉන්න මේ විදිහට data අවශ්‍ය කරන කට්ටිය. මොකද හැම බිස්නස් එකක්ම රඳා පවතින්නේ මේ data සහ information එක. යාලා තීරණ ගන්න මෙන්න මේ දේවල් දෙකත් එක්ක. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ වෙබ් ස්ක්‍රැපින් කියන දේ කවදාවත් නැති වෙන්නේ නැහැ. ඔයා මේක ඉගෙන ගත්තා කියලා පාඩුවක් වෙන්නෙත් නැහැ. ඒ වගේම කවදා හරි දවසක ඔයා ව්‍යාපාරයක් කරනවා නැත්නම් ඔයා මොකක් හරි දෙයක් කරනවා නම් ඔයාටත් අනිවාර්යෙන් ඔයාගේ පෞද්ගලික වැඩකට හරි මෙන්න මේ වෙබ් ස්ක්‍රැපින් කියන දේ කවදා හරි ඔයාට ඕනේ වෙනවාමයි. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක බැලුවා කියලා ඔයාට කාලේ අපතෑමක් වෙන්නේ නැහැ. ඔයාට අනිවාර්යෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඔයා වෙබ් ස්ක්‍රැපින් ගැන දන්නේ නැත්නම්. ඉතින් අද වීඩියෝ යන්න කලින් මම ඔයාට මතක් කරනවා ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාට මේක ඉගෙන ගන්න පුළුවන් වෙබ් ඩෙවලොප්මන්ට් සහ AI සම්බන්ධ දේවල්. ඉතින් ඔයා ඒ වගේ දේවල් වලට කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න කියලා මතක් කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ ඉස්සර වෙබ් ස්ක්‍රැපින් කියන දේ කරේ Python වගේ ලැන්ග්වේජ් එකක් පාවිච්චි කරලා automated script එකක් ලියාගෙන. නමුත් මේ වෙද්දි AI වල ආගමනයත් එක්ක මේවා අපිට ලේසි වෙලා තියෙනවා. ඇත්තටම ඔයාලට මම විශේෂ දෙයක් කියන්න ඕනේ මෙන්න මේ වගේ AI tool හදලා තියෙන්නේ වෙන කෙනෙක්ට sell කරන්න නෙමෙයි. ඒ වගේ business කරන කට්ටියට එයාලටම ඇවිල්ලා මේ වෙබ් ස්ක්‍රැපින් කියන දේ practice කරලා එයාලටම තීරණ අරගෙන එයාලටම මේක පාවිච්චි කරලා එයාලගේ දේවල් කරගන්න පුළුවන් විදිහට තමයි මේ AI tool හදලා තින්නේ. එහෙම නැතුව වෙබ් ස්ක්‍රැපින් වෙන කෙනෙක් ලව්වා මෙන්න මේ වැඩේ කරව ගන්න නෙවෙයි. ඉතින් ඒකත් හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම මේ ටූල් ඔක්කොම එයාලා ටාගට් කරන්නේ අපි වගේ කට්ටිය නෙමෙයි ලොකු විව්‍යාපාරවල ඒ IT කට්ටියව. ඉතින් ඒකත් මතක තියාගෙන අපි අද වැඩේට යමු. ඔයා මේක ඉගෙන ගත්තොත් එම අනිවාර්යෙන් මේ වෙබ් ස්ක්‍රැපින් දන්නේ නැති කට්ටියට ඔයාගේ මේ සර්විස් එක ප්‍රොමෝට් කරලා අනිවාර්යෙන් ඔයාට දෙයක් කරගන්න පුළුවන්. අර කාරණාව මතක තියාගන්න මේක හඳුන්වලා දීලා තියෙන්නේ මේ ටූල්ස් හඳුන්වලා තියෙන්නේ ව්‍යාපාර කරන කට්ටියට සහ තමන්ගේ දේ තමන්ට කරගන්න පුළුවන් විදිහට. browse.ai කියන එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාට මේක Google එකේ search කරලා එන්නත් පුළුවන්. නැත්නම් පහළ description එකේ දාලා තියෙන link එක click කරලා ඔයාට මේ site එකට එන්න වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය විදිහට ඉතින් අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ get start free කියන බටන් එක ක්ලික් කරලා ඔයාට Google account එකෙන් login එකක් හදාගන්න එක තමයි ඉතින් ඒක ලොකු දෙයක් නෙවෙයි අපි හැමෝටම පුළුවන් දෙයක් ඔයාලට ටක් ගාලා account එක හදාගෙන අපි log වෙමු right ඊට පස්සේ dashboard එකට ආවොත් ඔයාලට මෙන්න මෙතන පේනවා මෙන්න මේ build new robot කියන බටන් එකක් තියෙනවා මෙන්න මේ බටන් එක ඔයා ක්ලික් කරගන්න ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන extract structured data and monetize changes කියලා ඊට පස්සේ අතර මේ දෙකම ගැන මම පොඩි හැඳින්වීමක් කරන්න මේකෙන් කරන්නේ අපිට වෙබ් ස්ක්‍රැපින් අපේ වැඩේට මෙන්න මේක හොඳටම ප්‍රමාණවත් මෙන්න මේ monetize changes කියලා කියන්නේ ඔයාලට උදාහරණයක් ගත්තොත් එහෙම අපි AliExpress එකයි eBay එකයි ගත්තොත් එහෙම ඒ දෙන්න කම්පිටිටර්ස්ලා ඉතින් මම උදාහරණයක් කියන්නේ එතකොට AliExpress එකට අවශ්‍ය වෙනවා eBay එකේ මොනවද වෙන්නේ කියලා බලන්න ඉතින් එයාලා මොකද කරන්නේ මෙන්න මේ monetize changes කියන එකට eBay site එක දුන්නාම eBay site එකේ වෙන changes මොනවද අලුතෙන් එන products මොනවද වැඩිම sales වෙන්නේ මේකේ මොනවද හොඳ පැත්තකට අද ගිහිල්ලා තියෙන අන්න ඒ වගේ දේවල් මෙයාලට මොනිටර් කරන්න පුළුවන් හැකියාව වෙනවා මේ monetize changes කියන එකේ. අන්න ඒ වගේ දේවල් කරගන්න තමයි මෙන්න මේ monetize changes කියන එක තියෙන්නේ. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ මේ extract structured data කියන එක. මම මෙන්න මේ විදිහට මේක ක්ලික් කරගන්නවා. ඉතින් මේ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් මේකට වැඩ කරන්න අපිට ඕන වෙනවා මෙයාලගේ තියෙන extension එකක්. අපිට ඒ extension එක අපේ Chrome browser එකට දාගන්න වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට ගිහිල්ලා Google එකේ search කරගන්නවා මෙන්න මේ නම search කරගත්තත් හරි මෙන්න මේ විදිහට Google එකේ search කරගන්න ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඉතින් මේක click කරගත්තාම ඔයාලට මෙන්න මේ window එකට ආවිල්ලා මෙතනින් add to Chrome කියන එක දුන්නාම ඔයාලට add extension කරගන්න පුළුවන්
ඊට ඔයාලට පේනවා මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මේක ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේකේ අයිකන් එක මෙන්න මේ විදිහට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිව කෙලින්ම මේ විදිහට සයිට් එකට අරන් එනවා. අරන් ආවට පස්සේ අපිට මෙතන ඉඳන් අපේ වැඩේ දැන් පටන් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු ප්‍රැක්ටිකල් එකක් කරලා කොහොමද වෙබ් ස්ක්‍රැපින් කියන දේ පාවිච්චි කරන්න. ඉතින් උදාහරණයක් විතර ඔයා හිතන්න මගෙන් කස්ටමර් කෙනෙක් ඇවිල්ලා ඉල්ලනවා කොහොමද එයාට අවශ්‍යයි වෙබ් ස්ක්‍රැපින් වල තියෙන ජොබ්ස් ටික ලිස්ට් එකක්. එතකොට එයාට අවශ්‍යයි මොනවද ජොබ්ස් තියෙන්නේ, එතකොට කොච්චරක් ගෙවනවද, ඒ වගේ මේ වෙබ් ස්ක්‍රැපින් වලට තියෙන ඩිමාන්ඩින්ම ජොබ් ලිස්ට් එකක් එයාට ඕන කියනවා. ඉතින් ඒකට එයා මට කියනවා අප්වර්ක් එකට ගිහිල්ලා ජොබ් ටික ෆිල්ටර් කරලා එයාට රිපෝට් එකක් හදලා මොකක් හරි ඩොකියුමන්ට් එකකට එයා දෙන්න කියලා. ඉතින් මම අපි මේ වගේ උදාහරණයක් ගමු. ඉතින් මම මේ විදිහට අප්වර්ක් සයිට් එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට වෙබ් ස්ක්‍රැපින් කියන කැටගරි එකේ මම ජොබ් ටිකක් මොනවද තියෙන්නේ කියලා බලනවා. ඉතින් මේක ඔයාලට තමයි ෂෙයා කරන්නත් එක්කම තමයි මේ උදාහරණය මම තෝරගත්තේ. ඉතින් ඔයා බලන්න මෙන්න මේකේ ගියාට පස්සේ මෙන්න මේ වගේ මේලා ගෙවීම බලන්න වෙබ් ස්ක්‍රැපින් වලට සමහර වෙලාවට $1000ක් ගෙවනවා. ඉතින් අනිවාර්යෙන් ඔයා මේක හරියට ඉගෙන ගත්තොත් ඔයාලට බැරි නෑ. ඉතින් මේ වගේ ජොබ් එකක් ගන්න හිතන ලොකු දෙයක් නෑ මේකේ, බොහොම පුංචි දෙයක්. හැබැයි මේවා ඔක්කොම බලන්න ඔයා බැලුවොත් ඔයාලට පේන්නේ මේ ඔක්කොමටම Python වලින් රන් කරපු ස්ක්‍රිප්ට් තමයි තියෙන්නේ. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි වෙබ් ස්ක්‍රැපින් වලට AI පාවිච්චි කරනවා අඩුයි. ඉතින් ගොඩක් කට්ටිය මේ Python වගේ ස්ක්‍රිප්ට් වලින් රන් කරන්න තමයි පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට හොඳ අවස්ථාවක් තියෙනවා මේ AI tool පාවිච්චි කරලා වෙබ් ස්ක්‍රැපින් වලට එන්ටර් වෙන්න. ඉතින් අනිවාර්යෙන් මේක ඉගෙනගෙන පොඩ්ඩක් try කරලා බලන්න ඔයා. අනිවාර්යෙන් අවස්ථාවක් ලැබෙන්න බැරි කමක් නැහැ. මොකද Python වලින් කරද්දී පොඩ්ඩක් වෙලා යනවා. සහ අනිවාර්යෙන් ඔය ස්ක්‍රිප්ට් ලියලා ඉන්න ඕනේ. ඉතින් ඔයා මැනුවල් ඔක්කොම කරන්න ඕනේ. ඉතින් මේ වගේ AI tool පාවිච්චි කරලා ඔයාලට ටක් ගාලා විනාඩි 2ක් 3ක් ඇදී මේ වගේ ස්ක්‍රිප්ට් එකක් කම්ප්ලීට් කරගන්න පුළුවන්. අපි back to the topic. right ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා අප්වර්ක් එකට ආවට පස්සේ අපිට මෙන්න මේ විදිහට ජොබ් ලිස්ට් එකක්ම තියෙනවා. ඉතින් මේ ලිස්ට් එක තමයි අපි Excel sheet එකකට ගන්න යන්නේ. නැත්නම් CSV එකකට ගන්න යන්නේ. ඉතින් අප්වර්ක් ඒ වගේ නැතුව ඔයාලට ඕන BBC site එකට ගිහලා බලමු. මෙන්න මේ විදිහට BBC site එකට ගියත් ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙයාගේ බලන්න නිවුස් ගොඩක් තියෙනවා. නිවුස් ඔක්කොම අපිට එක ડોකියුමන්ට් එකකට ගන්න පුළුවන් Excel sheet එකකට වගේ. නැත්නම් CSV එකකට ගන්න පුළුවන්. ඉතින් අන්න ඒකම තමයි අපි මෙතනත් කරන්නේ. ඉතින් ඔයාලට කැමති එකක් අරන් ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මම මේ විදිහට දැන් අප්වර්ක් එකට ගිහිල්ලා මම මේ අපිට අදාළ එකේ link එක copy කරගෙන මම ආයෙ නැවත යනවා browse AI එකට. ඉතින් ඒකට ගියාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා dashboard එකට ආවට පස්සේ මෙතන තියෙනවා origin URL කියලා. ඉතින් මෙතෙන්ද මම අපේ copy කරගත්ත website එකේ link එක මම මෙන්න මේ විදිහට add කරගන්නවා. ඔයාලට වෙන මේ start recording task කියන බටන් එක ක්ලික් කරගන්න. ඉතින් මතකද original URL කියන තැනට ඔයාගේ link එක add කරගෙන මෙන්න මෙතන ඊට පස්සේ start recording task කියන එක ක්ලික් කරගත්තාම අපේ Upwork site එක අපේ Upwork URL එක මෙන්න මේ විදිහට extension එකෙන් open වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඊට පස්සේ මේක maximize කරලා ඔයාලට වෙන මේක load වෙද්දි මෙතන අපිට robot කෙනෙක් පෙන්නනවා. මේ AI එක අපිට පෙන්නනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම AI එක click කරලා මේ notification එක මම okay කරගෙන හරි දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන අපිට ඕන කරන මෙතන තියෙනවා ඔයාලට පේනවා find owners your business in various industries emails scrapper එතකොට load generation data entry ඒ වගේ ඔයාලට පේනවා මේ දේවල් කීපයක් බලා ගන්න හම්බුනේ. ඉතින් මේ ඔක්කොම job post. ඉතින් මේ post තමයි මම ගන්න යන්නේ. ඉතින් මම මුලින්ම කරන්නේ අන්න ඒකට ඒ ටික මට අවශ්‍ය කරන දේ ෆිල්ටර් කරගන්න. ඉතින් මම ඒකට මේ විදිහට chat bot ක්ලික් කරගෙන ඒක ඔයාලට පේනවා මෙන්න මේ විදිහට උඩට ආවට පස්සේ capture list කියලා එකක්. ඉතින් මෙන්න මේ capture list කියන එක මම ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය කරන section එකේ මෙන්න මේ විදිහට මම උඩින් තියාගන්නවා. ඒකට ඔයාලා පේනවා මෙන්න මේ විදිහට highlight වෙලා පේනවා. ඉතින් මට ඇත්තටම මේකේ data ඔක්කොම අවශ්‍ය වෙනවා. ඉතින් මේ අවශ්‍ය වෙන ඔක්කොම highlight වෙනකම් මම මේ විදිහට mouse point එක පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා adjust කරලා මට අවශ්‍ය තැනට මම මෙන්න මේ විදිහට තියාගන්නවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තියාගත්තාම හරියට balance කරලා තියාගත්තාම අපිට ඕන කරන data set ටික ඔක්කොම මෙන්න මේ විදිහට එකින් එකට මේ විදිහට highlight වෙලා වෙන වෙනම පෙන්නනවා. right මම මෙන්න මේ විදිහට select කරගෙන මේක මම click කරගන්නවා. click කරගත්තට පස්සේ අපේ section ටික ගානට මෙතන highlight වෙලා තියෙනවා. ඊළඟට අපිට මේ ටික data ටික grab කරගන්න ඕන විදිහක් තියෙනවා. ඉතින් අපිට grab කරගන්න අවශ්‍ය කරන ඉතින් ඔයාලා පේන ටයිටල් එක උඩට ගියාට පස්සේ අපි එක ටයිටල් එක ක්ලික් කරාම මේකේ තියෙන post ඔක්කොගේම එහෙම නැත්නම් අපිට තියෙන jobs ඔක්කොගේම ටයිටල් ටික highlight වෙනවා. ඉතින් ඒ ඔක්කොම common column එකකට අවිල්ලා ඒක highlight වෙලා අපිට select කරපු ගමන් මේ ඔක්කොම common එකක් විදිහට select වෙනවා. ඒ කියන්නේ පොදු එකක් විදිහට මෙතන
ඒ ටයිටල් ටික ඔක්කොම සිලෙක්ට් වෙනවා. ඉතින් මේ විදිහට සිලෙක්ට් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන capture visual test කියලා එකකුත් තියෙනවා, capture link කියලා එකකුත් තියෙනවා. ඉතින් මෙතන capture visual test කියලා තියෙන්නේ අපිට මෙන්න මේ ටෙක්ස්ට් එක විතරක් අපි රෙකෝඩ් එකට ඇඩ් කරගන්න ඕන capture visual test කියන එක ක්ලික් කරගන්න. ඉතින් ඒක මුලින්ම මට ඒ ටයිටල් එකත් අවශ්‍ය නිසා මම මුලින්ම capture visual test කියන එක මෙන්න මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ක්ලික් කරගත්තට පස්සේ ඒක සිලෙක්ට් වෙනවා ඒ ටයිටල් ටික ඔක්කොම. ඊළඟට මට ඒකේ ලින්ක් එකත් අවශ්‍ය වෙනවා. ලින්ක් එකත් අවශ්‍ය නිසා මම නැවත ඒක ක්ලික් කරගෙන මෙන්න මෙතන capture link කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ link එකයි ඒ ටෙක්ස්ට් එකයි දෙකම සිලෙක්ට් වෙලා තියෙනවා. ඊළඟට මට අවශ්‍ය කරනවා මෙන්න මේකේ price එක මම සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට වෙනවා price එකෙත් ඔක්කොම සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ මේකේ experience level එකත් මම මේ විදියට සිලෙක්ට් කරගන්නවා. ඒ සිලෙක්ට් කරගත්තාම ඔයාලට පේනවා experience level එකත් මෙන්න මේ විදියට සිලෙක්ට් වෙනවා. රයිට්. ඊළඟට මම මේක description එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය කරන විදියට component ටික ඔක්කොම මම සිලෙක්ට් කරගෙන ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදියට enter කරාම මට ඒ සිලෙක්ට් කරගත්ත component වලට නමක් දෙන්න ඕන. ඉතින් මම අපි මුලින්ම මෙතන මේ සිලෙක්ට් කරගත්තේ ඔයාලට පේනවා මෙතන highlight වෙලා තියෙනවා. මේක title එක. ඊළඟට ඔයාලට පේනවා අපි link එක තමයි හදාගත්තේ. මෙන්න මේ post එකට දාලා ඊට පස්සේ link එක මම මේ විදියට save කරගන්නවා. ඊට පස්සේ අපි මෙතන price එක මේ විදිහට ෆිල්ටර් කරගත්තා. ඒ price එකත් මම මේ විදිහට price කියලා මේක name කරගන්නවා. ඊළඟට අපි experience level එක මේ විදිහට අපි mark කරගත්තා. අපි ඒ experience level එකත් මෙතන experience level කියලා මම add කරගන්නවා. ඊට පස්සේ අපි අන්තිමේ description එක ඉතින් description එක තමයි මෙන්න මේ විදිහට අපි add කරගන්නවා. right. ඊට පස්සේ අපිට ඔක්කොම add කරගෙන ඉවරයි. ඊට පස්සේ මේ විදිහට අපි gap කරගත්ත data ටික මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඔයාලා බලන්න මෙන්න මේකේ හැමදේම තියෙන අපි grab කරගත්තව බලන්න අපේ Excel sheet එක තියෙනවා වගේ title එක තියෙනවා, link එක තියෙනවා, price එක තියෙනවා, time duration එක තියෙනවා, experience level එක තියෙනවා, description එක තියෙනවා. අපිට ලේසියෙන්ම website එකට නැතුව ඕන කෙනෙක්ට මේක හරි ලේසියෙන් කියව ගන්න පුළුවන්. එයාට analytics එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට file name එකක් දෙනවා web scraping කියලා. ඊට පස්සේ ඒක දීලා 100 record කියන එක select කරලා මම අවසාන වශයෙන් capture list කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපේ list එක ඔයාලට පේනවා මෙන්න මේ විදිහට generate වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අලුත් tab එකකින් open වෙලා අපිට මේක පොඩ්ඩක් generate වෙන්න පොඩි වෙලාවක් යනවා. මේක බලපු robot එක save කරන්න ආනවා. ඊට පස්සේ robot එක save කරාට පස්සේ ඔයාලට මේක generate වෙන්න පොඩි වෙලාවක් යනවා. ඊට පස්සේ විනාඩි 5ක් වගේ යද්දී ඔයාලට මේක download කරගන්න පුළුවන්. ඔයාගේ internet speed එක අනුව මේක විනාඩි 2ක් වෙන්නත් පුළුවන්. ඉතින් මේක පරිම විනාඩි 2ක් 5ක් අතර කාලයක් ඇතුළත අනිවාර්යෙන් මේක download වෙනවා. මේක load වෙලා ඉවර වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට file එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මේ විදිහට download CSV කියලා අපි මේ විදිහට file එක download කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේක මෙතනින් open කරගත්තොත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. script tag විදිහට තියෙනවා. ඉතින් මේ තමයි CSV ෆයිල් එක. එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම Google Drive එකට ගිහිල්ලා එතනින් ඔයාලට මෙන්න මේ විදිහට ෆයිල් open දීලා ඔයා download කරගත්ත ෆයිල් එක මෙතනින් upload කරලා මෙන්න මේ විදිහට open කරගන්නත් පුළුවන්. දැන් බලන්න අපි අදාළ අපි වෙබ්සයිට් එකට ගියපු වෙබ්සයිට් එකට අපිට අදාළ හැම data එකක්ම මෙතන තියෙනවා. ඉතින් ලේසියෙන්ම අපිට analyze කරගන්න පුළුවන් මොනවද demanding දේවල් සහ කොච්චරක් ගෙවනවද වගේ මේ ගැන හොඳ මේ job role එක ගැන හොඳ idea එකක් අපිට ගන්න පුළුවන්. ඉතින් මේ data ගොඩක් business කරන කට්ටියට ඕන වෙනවා. ඉතින් එයාලට ගොඩක් වෙලාව නැහැ මේ දේවල් කරගන්න. ඒක නිසා තමයි scrappers ලට ලොකු chance එකක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් සරල practical එකක් කරේ. මේක බොහොම පුංචි practical එකක්. ඉතින් අපි ඔයාලට කරන්න තියෙනට මේ සමහරට මීට වඩා advance වෙන්න පුළුවන්. ඉතින් උදාහරණයක් මම කියන්නම්. ඕන තරම් jobs තියෙනවා. LinkedIn එකේ තියෙන contact numbers, email numbers scrap කරගන්න. ඉතින් ඔයාලට මේ AI tool එක පාවිච්චි කරලා සමහරවිට මේවා කරන්න බැරි වෙයි. නමුත් ඔයා Python වගේ දෙයක් ඔයා language එකක් පුළුවන් නම් ඒ වගේ script එකක් ලියලා ඔයාලට ලේසියෙන් ඒ වගේ දේවල් scrap කරගන්න පුළුවන් chance එක හම්බෙන්න. ඉතින් මේකෙම පුළුවන්. අනිවාර්යෙන්ම ඔයාලා try කරලා බලන්න ඒවා. ඉතින් මේක ඉගෙනගෙන මෙතනින් නවත්තන්න එපා. ඉතින් මේක තේරුම් නැත්නම් ඔයා තව පාරක් මේ වීඩියෝ එක බලන්න. අනිවාර්යෙන් එතකොට තේරෙයි. ඊට පස්සේ ඔයාලට idea එකක් එනවා කොහොමද මේ web scraping කියන දේ කරන්නේ කියන එක. ඉතින් මේක අනිවාර්යෙන් පාවිච්චි කරලා ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන්. අර වගේ email list filter කරන්න, phone numbers filter කරන්න website එක, article filter කරන්න, ඒ වගේ ඕන දෙයකට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඒ වගේ සේවාව අවශ්‍ය කරන කට්ටිය ලෝකේ ඕන තරම් ඉන්න නිසා. ඔය ඉතින් අද practical එක ඉවරයි. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයා channel එක subscribe කරපො නැති කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේ වගේ වීඩියෝස් ඔයා බලන්න කැමති නම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න.